හැමෝම පිළිගන්නවා MindBlowLK channel එකට. 1977 සැප්තැම්බර් මාස සිද්ධියක් වුණා. මෙන්න මේ වගේ ඩිස්ක් එකක් අභ්‍යවකාශයට මුදා හැරුණා. මේ ඩිස්ක් එකේ තිබ්බ පෘථිවිය පිළිබඳ තොරතුරු. හැබැයි අපිට තියෙන වෙබ්සයිට් එකක් විශ්වයේ ආරම්භය ඉඳන් අවසානය දක්වා සියලුම තොරතුරු සහිත වෙබ්සයිට් එකක්. ඉතින් එහෙම තියෙද්දි මේ වගේ ඩිස්ක් එකක් යවන්න මොකෝ? අපි අද කතා කරමු මේ වෙබ්සයිට් එක ගැන. ඒක තමයි The Library of Babel. හරි 1900 විශිෂ්ට ලේඛකයෙක් තමයි ජෝර්ජ් ලූයි බොර්ගස් කියන්නේ. ජෝර්ජ් ලූයි බොර්ගස් කිව්ව කතාවල එන එකක් තමයි Library of Babel කියන්නේ. අපි බලමු The Library of Babel කියන්නේ මොකක්ද කියලා. Library of Babel කියන්නේ ප්‍රධාන වශයෙන්ම ෂඩාර්ශ්‍රාකාර කුටියක් තියෙනවා. ඒකේ බිත්ති 4ක රාක්ක තියෙන පොත් අතුරුලා තියෙනවා. එක බිත්තියක රාක්ක 5යි. එක රාක්කයක පොත් 32ක් තියෙනවා. මේ එක පොතක පිටු 410ක් තියෙනවා. එක පිටුවක තියෙනවා වචන 3600ක්. එතකොට මෙන්න මේ වගේ සදාශ්‍රාකාර කුටීර අනන්තයක් තියෙන පුස්තකාලයක් තමයි Library of Babel කියන්නේ. එතකොට මේ Library of Babel එක අනන්ත කුටීර ගණනක් තියෙනවා. අනිවාර්යෙන් මේකේ විශ්වයේ ආරම්භය ඉඳන් අවසානය දක්වා සියලුම තොරතුරු තියෙන්න ඕනේ. මෙන්න මේ ජෝර්ජ් ලූයි බොර්ගස්ගේ Library of Babel කිව්ව පරිගණක ලේඛකයෙක් හිටියා. එයා තමයි ජොනතන් බ්‍රසිල් කියන්නේ. ජොනතන් බ්‍රසිල් විසින් මෙන්න මේ මිත්‍යාව ඇත්තක් කරා වෙබ්සයිට් එකක් මාර්ගයේ. අන්න ඒක තමයි අපි අද කතා කරන වෙබ්සයිට් එක. මේක නම දාලා තියෙන්නේ Library of Babel කියලා. ඊට පස්සේ බලමු මේකේ ඇල්ගොරිතම් එක හැදිලා තියෙන හැටි මේ වෙබ්සයිට් එකේ The Library of Babel වෙබ්සයිට් එකේ. ඔයාලට බැලුවම පේනවා අපේ ඔක්කොම يعني ඉංග්‍රීසි පොඩි හරි ඕන එකක හැදිලා තියෙන අකුරු 26යි. ඊට පස්සේ තව කොමාතිත වගේ සංකේත ටිකකුයි තව ස්පේස් එකයි ඔන්න ඔය වගේ ටික ඉන්නේ හැදලා තියෙන්නේ. ඒතර අපි මේකේ ඔක්කොම කම්බිනේෂන් ඔක්කොම හැදුවොත් අපිට අතීතය අනාගතය වර්තමානයේ තියෙන සියලුම ඒවා අපිට හදන්න පුළුවන්. එන්න එහෙම එකක් තමයි මෙතන ජොනතන් බ්‍රසිල් කරලා තියෙන්නේ. ඒතර මුලින්ම දැන් ඔයගොල්ලෝ උදාහරණයක් විදිහට ගත්තොත් මේකේ කරලා තියෙන්නේ සංකරණ හා සංයෝජන කියන මැතමැටික් වල තියෙන එක තමයි සංකරණ හා සංයෝජන තමයි මෙතන කරලා. උදාහරණයක් විදිහට අපි ගත්තොත් අකුරු 3කින් හදන්න පුළුවන් සියලුම කම්බිනේෂන් අපිට හදන්න පුළුවන්. උදාහරණ විදිහට AAA ඊට පස්සේ AAB මේ විදිහට තුන්වෙනි අකුරු Z වෙනකන් යනවා. ඊට පස්සේ ආයේ දෙවෙනි අකුර මාරු වෙනවා B වලට. ඊට පස්සේ B වල ඉඳන් ආයේ A වල ආයේ Z වලට යනවා. ඔය වගේ හදන්න පුළුවන් 3කින් හදන්න පුළුවන් සියලුම කම්බිනේෂන් අපිට හදන්න පුළුවන් උදාහරණයක්. ඒකට මෙන්න මේ වගේ එකක් තමයි ජොනතන් බ්‍රසිල් කරලා තියෙන්නේ. මේකේ ජොනතන් බ්‍රසිල් ඔක්කොම හදලා නැහැ. එයා මේකට ඇල්ගොරිතම් එකක් ඩිසයින් කරලා පරිගණක වැඩසටහන. මේකෙන් එයා හදන්න පුළුවන් ඔක්කොම කම්බිනේෂන් හදලා. ඉතින් එහෙම එකක් තමයි මේ Library of Babel වල වෙන්නේ. ඊට පස්සේ බලමු Library of Babel වල යන ආකාරය. તો Library of Babel වලට යන්න පුළුවන් Google එකේ Library of Babel කියලා සර්ච් කරන්න. ඊට පස්සේ පළවෙනි link එකෙන් ඔයාලට Library of Babel එකට යන්න පුළුවන්. ඒතර අපි මුලින්ම කතා කරමු Library of Babel එකේ කොහොමද පුස්තකාලය හැදිලා තියෙන්නේ කියලා. ඒතර පුස්තකාලේ මුලින්ම ජෝර්ජ් ලූයි බොර්ගස් තමගේ කතන්දරවල Library of Babel විස්තර කරේ මෙන්න මෙහෙම. කුටි 4ක් තියෙනවා. ඒ කුටි 4ම විවෘත වෙනවා එක සමචතුරස්‍රාකාර කුටියකට. ඒ වගේම මේ හැම කුටියෙම බිත්ති 5ක් තියෙනවා. බිත්ති 5ේ රාක්ක 5යි. එතකොට ඔක්කොම රාක්ක 25ක් තියෙනවා. එහෙම තමයි ජෝර්ජ් ලූයි බොර්ගස් මුලින්ම Library of Babel කියන එක විස්තර කරේ. ඊට පස්සේ ටික කාලයක් යද්දී මෙන්න මේක වෙනස් වුණා මෙන්න මේ විදිහට. එතකොට මෙන්න මේ විදිහට සදාශ්‍රාකාර අර පුංචි කුටි මෙන්න මේ සදාශ්‍රාකාර පුංචි කුටි තියෙනවා. මේකේ බිත්ති 4ක විතරයි පොත් අහුරලා තියෙන්නේ. ඊටු දෙකේ අවකාශය හරහා යන්න විදිහට. හැබැයි මේකෙත් ප්‍රශ්නයක් තියෙනවා. මේක සමාන්තරයි. කියන්නේ මේ පැත්තට යන්න බෑ. ඊට පස්සේ ජෝර්ජ් ලූයි බොර්ගස් ඊළඟ කතන්දරේ මෙන්න මේ විදිහට මේක වෙනස් කරා. හැබැයි මේකෙත් අර හරහට යන්න බෑ. අන්තිමට ජෝර්ජ් ලූයි බොර්ගස් විසින් මෙන්න මේ විදිහට The Library of Babel එක හැදුවා. මේක හැම කුටියකටම ඇක්සස් කරන්න පුළුවන් වෙනවා. හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි ජොනතන් බ්‍රසිල් විසින් මේ වෙබ්සයිට් එක ඩිසයින් කරලා තියෙන්නේ. මේක තමයි තියරි එක. හරි අපිට දැන් වැදගත්ම වෙන දෙක තමයි browse එකයි search එකයි. අපි මුලින්ම මේකේ browse එකට ගිහිල්ලා බලමු.
එතකොට මෙතන තියෙනවා hex name කියලා එකක්. hex name කියන්නේ කුටියේ නම. ඊට පස්සේ තියෙනවා මෙතනිනුත් ඒ hex name එකේ නම තෝරගන්න පුළුවන්. අපි මුලින්ම hex එකකට ගිහිල්ලා යමු. hex එකකට ගියාම මෙන්න මේ වගේ කුටියක් තමයි තියෙන්නේ. ඒ කුටියට තමයි අපි කියන්නේ hex එකක්. ඔයගලන්ට පේනවා hex එකේ බිත්ති 4ක පොත් පුරවලා තියෙනවා. අපි එක බිත්තියක් තෝරගන්නවා. එතකොට මේ එක බිත්තියක රාක්ක 5ක් තියෙනවා. මේ රාක්ක 5 පොත් 32ක් තියෙනවා. එතකොට අපි හිතමු දැන් wall shelf 5ට ගියා කියලා. ඊට පස්සේ මෙතන පොත් 32ක් තියෙනවා. එක වොලියුම් එකක් අපිට තෝරගන්න පුළුවන්. එතකොට ඒ පොතේ මෙන්න මේ වගේ වචන 3200ක් තියෙන පිටුවක් තියෙනවා. හරි. එතකොට මේ ඕනෑම පිටුවක මේ තියෙන anglicize කියන එක ඉබුවාම දැනට තේරුම් තියෙන වචන මෙතන පෙන්නලා තියෙනවා. highlight කරලා පෙන්නලා තියෙනවා. ඒතර ඔහොම තමයි අපි browse කියන features එක use කරන්නේ. ඒතර අපි දැන් ගියේ browse එක. ඒතර browse එකේ අපි දැක්කා hex කියන්නේ කුටියක්. hex එක ඇතුලේ බිත්ති 4ක පොත් තියෙනවා. ඒ බිත්ති 4 එක බිත්තියක රාක්ක 5ක් තියෙනවා. එක රාක්කයක පොත් 32ක් තියෙනවා. එක පොතේ එක page එක page 410ක් තියෙනවා. 410 3600ක් තියෙනවා. ඊට පස්සේ මෙතන වැදගත් වෙන්නේ මේ search කියන එක. එතකොට දැම්ම යනවා මගේ YouTube channel එකට. එතන මේ YouTube channel එකට ගියාම මම ගන්නවා මගේ previous comment එක. මගේ previous comment එක. අපි බලමු මේ comment එක පොඩ්ඩක් කරගෙන. ඊට මම මේ comment එක copy කරනවා. ඊට පස්සේ මම මෙතන ඒක paste කරනවා. ඒතකොට ඒක paste කරාම මම මේක search කරනවා දැන්. අපි බලමු. එතකොට දැන් මෙන්න මෙහෙම. මගේ channel එකේ තිබ්බ comment එක මේ පොතේ කලින් ඉඳලම තිබිලා තියෙනවා. අපි ඕනනම් ගිහලා බලමු location එක. ඉතින් එතකොට ඒ comment එකේ විදිහටම ඒ පොතේ මෙන්න මේ පිටුවේ තිබිලා තියෙනවා. එතකොට මේ පොතෙන් අර තිබ්බ එකක් තමයි එයා දාලා තියෙන්නේ. එතකොට ඔයාලට හිතා ගන්න පුළුවන් මේකේ කොහොමද කියලා. අපි හිතන අපි පතන හැම එකක්ම මේ පොත ඇතුලේ දැන්ටමත් තියෙනවා. හරි. එතකොට සමහර විට හිතේ ඔයගොල්ලන්ට දැන් අපි මේක දාන්නේ අපි මේ වැකිය දාන්නේ සර්ච් කරන්න. එතකොට මේගොල්ලෝ වැකිය ආරම් මේ වෙබ්සයිට් එකට කොපි කරනවත් දන්නේ නැහැ කියලා. හැබැයි ඇත්තටම එහෙම එකක් නෙමෙයි වෙන්නේ. ඔයගොල්ලන්ට ඒක පෙන්නන්නම්. එතකොට මේ තියෙනවා hex number එක. අපි මෙතනට යන්. එතකොට මම මේ hex number එක ගිහලා මම මේක කොපි කරගන්නවා. copy. ඊට පස්සේ wall එක 4, shelf එක 2, volume එක 26. සහ පිටුව 66. පිටුව 66. දැන් මම මොකද කරන්නේ? යනවා මේකේ වෙබ්සයිට් එකේ මුලට. මුලට ගිහලා මම browse කියන එකට යනවා. ඒතර browse කියන එකෙන් අපිට පෙන්නන්නේ මේකේ පිළිවෙල. එතකොට මම මේකේ copy කර ගන්නවා අර කුටියේ number. enter කියන එක දෙනවා. ඊට පස්සේ මේකේ wall 4 shelf 2 volume 26 page 66. ඔයගොල්ලන්ට පේනවා ඒ කමෙන්ට් එකේ විදිහටම ඒ පිටුවේ තියෙනවා අපි browse කරනවා. කියන්නේ මේකේ අර search කරපු එක copy කරනවා නෙමෙයි. ඇත්තට මේක මේ වෙලාවේ මේ දැම්ම මේ පිටුවේ තියෙනවා කියන එක. හරි. ඒතර ඕක තමයි පුදුමය. එතකොට අපි දැන් හිතන පතන හැම එකක්ම මේක ඇතුලේ මේ වෙලාවේ මේ විදිහටම තියෙනවා. ඒක ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති මිනිස්සෙට මෙච්චර එකක් හදන්න පුළුවන් නම් අපි ඉන්න තැන අපි කොච්චර complicated වෙනවද කියලා අපි ඉන්න මේ විශ්වය කියන එක කොච්චර complicated එකක්ද කියලා තේරෙනවා ඇති. හරි. ඒතර ඔය විදිහට තමයි අපි check කරේ මේ library of Babel කියන එක. මේක හරිම interesting. ඔයගොල්ලෝ ගිහිල්ලා බලන්න මේකට. පට්ටේ ඔයාලට හොයාගත්ත හැකි browse කියන එකට ගිහිල්ලා ඔයාලට සමහර විට ලබන සතියේ අදින ලොතරැයි අංකෙත් හොයාගන්න පුළුවන්. ඔයා මැරෙන දිනෙත් හොයාගන්න පුළුවන්. ඉස්සරහට නිපදවන නව නිපැයුම් පවා මේකෙදි හොයාගන්න පුළුවන්. අද පොඩි ෂෝට් වීඩියෝ එකක් කරන්නේ. එහෙනම් අදට මෙච්චරයි. අපි තවත් හොඳ වීඩියෝ එකකින් හම්බෙමු.
එහෙනම් ජය.